අයිබෝන් කියලා පිළිගන්නවා හැමදෙනාම මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අදත් වීඩියෝ එකක් අරන් ආවා. අද මම අරන් ආවේ over under කියන method එකකින් trade ටිකක් ඔයාලට දාලා පෙන්නන්න සහ කොහොමද මේ trade දාන්නේ කියලා ඔයාලට explain කරන්න. මුලින්ම මම ඔයාලට මේ trade දාන method එක කියලා දෙන්න කලින් මම ඔයාලට trade ටිකක් දාලා පෙන්වන්නම්. මේකදී මම ඩීමෝ account එකේ තමයි trade කරන්නේ. ආයේ මම ඊළඟ වීඩියෝ එක මම දානවා. මම තීරණය කරා හැමදාම උදේට මගේ real account එකේ trade කරන real account එක කියන්නේ මම වෙනම තියාගෙන ඉන්නවා account එකක් real account එකක් පොඩි USD ගානක් දාලා මේ meet up කරන එකක්. ඉතින් ඒකේ මම ඔයාලට trade කරලා පෙන්නන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා live trade වීඩියෝ එකක් දාන්නම් ඊළඟට. ඊට කලින් මම මේ වීඩියෝ එක කරලා ඔයාලට පෙන්නන්නම් කොහොමද මේක කරන්නේ කියලා. මුලින්ම අපි trade ටිකක් දාගෙන ඉමු. මම trade 3ක් විතර දාලා පෙන්නන්නම් කොහොමද මේක වෙන්නේ කියලා. පස්සේ මම ඔයාලට මේ වීඩියෝ එකේ කියලා දෙන්නම්. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න skip කරන්න එපා. ස්කිප් කරොත් ඔයාලට මගේ ඇරේ ඊට පස්සේ ඔයාලා දාන ට්‍රේඩ් ලොස් වුණා කියලා කියන්න එපා. මේකට ගොඩක් ඉවසීම තියෙන්න ඕනේ. ඉවසීම නැත්තම් නම් මෙහෙම ට්‍රේඩ් කරන්න නම් බෑ. හදිස්සි වෙන්න එපා, කලබල වෙන්න එපා. මොකද කලබල වෙලා ඔයාලගේ රියල් account එකේ තියෙන සල්ලි ලොස් කරගන්න එපා. ඔන්න එක ට්‍රේඩ් එකක් දැම්මා. හරි දැම්මා කියලා දෙන්නම් ඔයාලට මේක දාන විදිය. එක ට්‍රේඩ් එකක් දාපු හින්දා මෙතන මේ ඉලක්කම් ටිකේ අන්තිම ඉලක්කම් අන්තිම ඉලක්කම අන්තිම ඉලක්කම 6ත් 9ත් අතර ඉලක්කමක්. 6ත් 9ත් අතර ඉලක්කම් 3ක් එක දිගට 3 පාරක් ආවොත් ආඩ ට්‍රේඩ් එකට යන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන 6 7 8 එහෙම ආවොත් යන්න පුළුවන්. නැත්නම් 6 ඒවා 3ක් ආවත් යන්න පුළුවන්. අන් ඒ වගේ 6ට වඩා වැඩි ඉලක්කම් 3ක් එක දිගට එක පෙළට ආවොත් ඊළඟ ඒ තුන්වෙනි එකේදී ඔයාලට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන්. හැබැයි මේක ට්‍රේඩ් විනාඩියෙන් විනාඩිය තමයි මේ ට්‍රේඩ් එකත් කරන්න ඕනේ. මොකද නැත්තම් ලොස් වෙයි ඔයාලා. හිතන විදිහට මේ එන ඉලක්කම් වලට මේක දාන්න එපා. මොකද වන් ටික් දාලා තියෙන්නේ මේකෙදි. ලොස් වෙන්න තියෙන ඉඩකඩ වැඩි. ඒ හින්දා එහෙම ට්‍රේඩ් කරන්න යන්න එපා. හොඳට මම මේ කියලා දෙන විදිහට ඇනලයිස් කරලා එමීට ඒ වැඩේ කරගන්න. මේකෙදි USD 10ක් දැම්මොත් ඕගලන්ට USD 4ක රිටර්න් එකක් ආයි හම්බ වෙනවා. USD එකක් දැම්මොත් ඔයාලට 0.40ක රිටර්න් එකක් හම්බ වෙනවා. හොඳට මතක තියාගන්න කොයිම වෙලාවකවත් මේ මං කියපු විදිහට ඇරෙන්න වෙන විදිහට මේකේ ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න එපා. ට්‍රේඩ් වලට එන්ටර් වෙද්දී අනිවාර්යෙන් under කියන ඔප්ෂන් එකකින් පර්චේස් කරන්න. අනිවාර්යෙන්ම අන්තිම ඉලක්කම 6ත් 9ත් අතර ඉලක්කම් 3ක් එක දිගට ආවොත් විතරක් ට්‍රේඩ් එකට යන්න. නැත්නම් ට්‍රේඩ් එකට යන්න එපා. ඔයාලා ලොස් වෙයි. මේක ඇත්තටම ගොඩක් වෙලා බලන්න ඉන්න වෙනවා මේකෙන් ට්‍රේඩ් කරන්න. ඒ බලන්න ඉන්න එකම ඇත්තටම ඔයාලට හොඳයි. මොකද එතකොට ලොස් එකක් වෙන්න තියෙන chance එක ඇත්තටම අඩුයි. මේක සාමාන්‍යයෙන් ලොස් වෙන්නේ නැති තරම්. මොකද මම මේකෙන් ට්‍රේඩ් 5-6 දාලා තියෙනවා. ඒත් එක දිගට ලොස් වෙලා නැහැ. හැබැයි ගොඩක් වෙලා යනවා මේකට. හරි දැක්කනේ ට්‍රේඩ් එකත් වින් කරා. සෑහෙන වෙලාවකින් මම මේ ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. අනිවාර්යයෙන්ම හොඳට මතක තියාගන්න. මේ අන්තිම ඉලක්කමෙන් එන්න ඕනේ 6ට වඩා වැඩි ඉලක්කම් 3ක් එක දිගට. ඒ කියන්නේ අන්තිම ඉලක්කම 6 9 6 වගේ අං එහෙම එන්න ඕනේ.
ඊට පස්සේ තමයි තුන්වෙනි එකේ තමයි ඔයාලා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. දැකන ඒ ට්‍රේඩ් එකත් වින් කරා. ඉතින් අනිවාර්යයෙන්ම හොඳට මතක තියාගන්න ආයෙත් මම කියන්නේ ඔව් තවත් ට්‍රේඩ් එකට යන්න තිබුණා chance එක. හරි ඒකට කමන්නේ. හොඳට මතක තියාගන්න මේකෙදි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අනිවාර්යයෙන්ම ඔයාලගේ හොඳට තියෙන්න ඕනේ නැත්නම් මේකත් කරන්න එපා. මොකද වන් ටික් හින්දා මේක අපි ට්‍රේඩ් එක දානකොට දැන් මෙතනදී දානකොට ඊළඟ ටික් එකට වදින්න ඕනේ ට්‍රේඩ් එක. ඒකයි නැත්නම් වින් කරන්නේ නැහැ ට්‍රේඩ් එක. ඒ හින්දා ගොඩක් පරිස්සමෙන් කරන්න මේ වැඩේ. මම මේක තව ටිකක් ඇනලයිස් කරලා ඩෙවලොප් කරගෙන යන්නේ මේ මෙතඩ් එක. එහෙම තව මීට වඩා වෙනස් ක්‍රමයක් මට හම්බුනොත් මම අනිවාර්යයෙන් මේකත් ඔයාලට කියලා දෙනවා. ඒ වගේම කියන්නේ ඔය දහස් ගණන් සල්ලි දීලා බොරුවට බයිනරි කෝස් කරන්න එපා. එක එක්කෙනාට සල්ලි දීලා ඒ මිනිස්සු සල්ලි හොයා ගන්නවා. අන්තිමේදී ඔයාලා රියල් account එකට සල්ලි දාලා නිකන් ලොස් වෙලා යනවා. ඉතින් ඒකින්ද ඔයාලගේ සල්ලි අපරාධي නාස්ති කරගන්න එපා. කොහොමද තින මිනිස්සුම පෝසත් කරන්න ඕනේ අපි එකතු වෙලා ගේමක් ගහමු. අපි ඒ වගේම මමත් තව YouTube channel තියෙනවා. අපි හොඳ ඇත්තටම තමන්ගේ රහසක් තියාගන්න නැතුව ඉතාමත් හොඳට කියලා දෙන YouTube channel ගොඩක් තියෙනවා. ඉතින් ඒ වගේ YouTube channel උත් ඔයාලා හොයාගෙන subscribe කරලා ඒ videos උත් බලන්න. මේක මම real account එකෙත් කරලා ඔයාලට වීඩියෝ එකක් දාන්න. එහෙනම් my YouTube channel එක subscribe කරලා තියාගන්න. bell icon එක click කරන්න. ඒ වගේම comment එකක් අනිවාර්යෙන් දාන්න. ඔයාලා මේ trade මම කියලා දෙන trade කරනවා නම් අනිවාර්යෙන් trade 5ක් 6ක් දාලා කීයක් win කරාද කීයක් loss වුණාද කියලා අනිවාර්යෙන්ම comment එකක් දාන්න. real account එකේ දාපුවාම ඒ කියන්නේ real account එකේ ඔයාලා දානකොට 0.35 ඉඳන් ඔයාලට trade කරන්න පුළුවන්. මහා ලොකුවට මේ USD 5-10 දාලා trade කරන්න යන්න එපා එකවර. මොකද චුට්ටක් කරේ මේ වුණොත් loss වෙන හින්දා ඒ හින්දා 0.35 ඉඳන් trade කරන්න පටන් ගන්න. අපි හිමීට මේ accounts ටික up කරගෙන යමු. ඔයාලට USD අවශ්‍ය නම් ඕන වෙලාවක message එකක් දාන්න. මම USD ගන්න ඒ කියන්නේ මම ළඟ තිබ්බොත් මම දෙනවා. ඒ වගේම නැත්නම් ඔයාලට ගන්න විදියක් අඩුවට ගන්න විදියක් set කරනවා. ඒ හින්දා එහෙම අපි එකතු වෙලා කරමු මේ වැඩේ. සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ආයෙත් වීඩියෝ එකකින් හෙට හම්බෙමු.